ආයුබෝවන්. අද මම ඔයාලට කියලා දෙන්නේ ස්ටෙන්සිල් එකක් යොදාගෙන මම මේ බෑග් එක සඳහා කරපු නිර්මාණය කරගන්න විදිය. ඒ සඳහා ඔයාලට අවශ්‍ය වෙනවා මේ වගේ ස්ටෙන්සිල් එකක්. මේ ස්ටෙන්සිල්ස් වෙළඳපොළෙන් මිලදී ගන්න පුළුවන්. කැමති විදිය ස්ටෙන්සිල් එකක් ඔයාලට මේ සඳහා යොදාගන්න පුළුවන්. විවිධ ආකාරයේ ස්ටෙන්සිල් වෙළඳපොළේ තියෙනවා. ඔයාලට කැමති එකක් ඒ සඳහා යොදාගන්න පුළුවන්. ඒ වගේම ස්ටෙන්සිල් එකක් ගෙදරදිම හදාගන්නත් පුළුවන්. ඉදිරියේ වීඩියෝ එකකදී මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද ස්ටෙන්සිල් එකක් ගෙදරදිම හදාගන්නේ කියලා. එතකොට ඔයාලට පුළුවන් තමන්ට කැමති මෝස්තරයක් ඒ සඳහා යොදාගෙන ස්ටෙන්සිල් එකක් ගෙදරදිම හදාගන්න. ඊළඟට අපිට අවශ්‍ය වෙනවා ඒ සඳහා රෙදි. මම මේකට අමු රෙදි යොදා කර තියෙනවා. අමුරෙදි හොඳින් සෝදලා වේලලා අයන් කරගෙන තමයි මම මේ පින්තාරුව සඳහා රෙදි සකස් කරගෙන තියෙන්නේ. ඔයාලට අමුරෙදිම මේ සඳහා යොදා ගන්න අවශ්‍ය නැහැ. කැමති රෙදි වර්ගයක් යොදා ගන්න පුළුවන්. කපු රෙදි නම් වඩාත් හොඳයි. ඊළඟට මේ වගේ රෙදි සඳහා පාවිච්චි කරන තීන්ත වර්ගයක් ඔයාලට කැමති වර්ණයකින් වෙළඳපළෙන් මිලදී ගන්න පුළුවන්. ඊළඟට මේ වගේ ස්පොන්ජ් එකක්, එහෙමත් නැත්නම් මේ වගේ ස්ටෙන්සිල් සඳහාම් පාවිච්චි කරන බ්‍රෂ් එකක් හෝ සාමාන්‍ය පින්තාරු සඳහා යොදා ගන්න බ්‍රෂ් එකක් වුණත් කමක් නැහැ. වඩාත් හොඳයි ස්ටෙන්සිල් බ්‍රෂ් එකක් පාවිච්චි කරනවා නම්. ස්ටෙන්සිල් බ්‍රෂ් එකේ කෙඳි ඝනකමින් වැඩි නිසා ඒ සඳහා ස්ටෙන්සිල් බ්‍රෂ් එකක්ම යොදා ගන්න පුළුවන් නම් වඩාත් හොඳයි. මේ වගේ විවිධ හැඩයෙන් යුත් ස්ටෙන්සිල් බ්‍රෂස් ඔයාලට වෙළඳපළෙන් මිලදී ගන්න පුළුවන්. ඒ වගේම ඊළඟට අපිට අවශ්‍ය වෙනවා මේ වගේ පැලට් එකක්. ටිකක් තීන්ත වැඩිපුර දාන්න පුළුවන් පැලට් එකක් නම් වැඩි හොඳයි. එහෙම නැත්නම් සුදු පාට පිඟානක් වගේ දෙයක් වුණත් කමක් නැහැ. මේ වගේ මස්කින් ටේප් රෝලකුත් අවශ්‍යයි. ඒ වගේම පොලිතින් එකකුත් ඕන වෙනවා මේ පින්තාරුව පිටුපසින් අපිට තියාගන්න. ඊළඟට අපි බලමු කොහොමද මේ පින්තාරුව කරගන්නේ කියලා. මුලින්ම අපි පොලිතින් එක තියලා ඒ මත අපිට අවශ්‍ය රෙදි කොටස තියාගන්නවා. ඊළඟට අපි මේ ස්ටෙන්සිල් එක අපිට අවශ්‍ය විදියට තියලා මස්කින් ටේප් එකෙන් මේක නොසෙල්වි තියෙන ආකාරයට ටේප් එක අලව ගන්නවා. අපි පින්තාරුව කරන අවස්ථාවේදී මේ ස්ටෙන්සිල් එක සෙලවීමකට ලක් වුණොත් අපේ මෝස්තරය ලස්සනට අපිට නිර්මාණය කරගන්න බැරි වෙනවා. ඒ නිසා හොඳින් තදින්ම මේක අලව ගන්න මතක තියාගන්න ඕනේ. මේ වගේ ස්ටෙන්සිල් එකකින් ඩිසයින් එකක් කරන්න ඕනම කෙනෙකුට පුළුවන්. මේකට පළපුරුද්දක් අවශ්‍ය නැහැ. චිත්‍ර ඇඳීමේ හැකියාවකුත් අවශ්‍ය නැහැ. ඕනම කෙනෙකුට මේ වගේ ස්ටෙන්සිල් එකක් ආධාරයෙන් මෝස්තරයක් කරන්න පුළුවන්. දැන් මම ස්ටෙන්සිල් එක හොඳින් අලවගෙන තියෙන්නේ. ඊළඟට කලින් මම ඔයාලට පෙන්නපු ස්ටෙන්සිල් බ්‍රෂ් එකකින් තීන්ත ආලේප කරන්න පුළුවන්. මේ වගේ ස්ටෙන්සිල් බ්‍රෂ් එකක්ම ඔයාලට නැත්නම් ඒකට කමක් නැහැ. මං කලින් පෙන්නවා වගේ සාමාන්‍ය බ්‍රෂ් එකක් වුණත් මේ සඳහා පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට මේ ස්ටෙන්සිල් එකේ තියෙන ඩිසයින් එක මත මම මේ විදිහට තීන්ත ආලේප කරනවා. මම මේ සඳහා එක වර්ණයක් පමණක් යොදාගත්තට ඔයාලට පුළුවන් ඔයාලගේ කැමැත්ත පරිදි වර්ණ දෙකක් තුනක් හෝ කීපයක් මිශ්‍ර කරලා මේ විදිහට ආලේප කරගන්න. මම හිතුවා මේකට එක වර්ණයක් පමණක් යොදාගත්තොත් මේකට වැඩි වටිනාකමක් එකතු වෙයි කියලා. ඒ නිසයි මම මේකට එක වර්ණයක් යොදාගත්තේ. ඔයාලගේ කැමැත්ත මත ඔයාලට පුළුවන් කැමති විදිහට වර්ණ ගැලපීම කරගන්න. ඒ වගේම විශේෂ දෙයක් තමයි මේ තීන්ත ටිකක් ඝනව තියෙන්න ඕනේ. මේ සඳහා ජලය මිශ්‍ර නොකර පාවිච්චි කරනවා නම් තමයි වඩාත් හොඳ. තීන්තවල වතුර ගතිය වැඩි වුණොත් මේ මෝස්තරය අතරින් තීන්ත කාන්දු වීමක් වෙන්න පුළුවන්.
එහෙමනොත් අපිට මේ නිර්මාණයේ හොඳ නිමාවක් දකින්න බැරි වෙනවා. මේ විදිහට ස්ටෙන්සිල් එකේ මෝස්තරය මත හොඳින් තීන්ත ආලේප කරන්න ඕනේ. දැන් මම මේ මෝස්තරය කරන්නේ ඔයාලට මුලින් පෙන්නපු බෑග් එකේ පොකට් එක අල්ලලා තියෙන කොටසට. ඔයාලටත් කැමැත්ත අනුව මේ වගේ ස්ටෙන්සිල් මෝස්තරයක් ටේබල් ක්ලෝත් එකකට, ටේබල් රණා එකකට, කුෂන් කවර් එකකට, ඇඳුමකට, ඒ වගේ ඕනම දෙයකට යොදා ගන්න පුළුවන්. ඒ වගේම බෝඩ් එකකට සුදුසු ස්ටෙන්සිල් මෝස්තරයක් යොදාගෙන සාරි එකකට උනත් අපිට ලේසියෙන්ම ඩිසයින් එකක් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා ඉදිරියට තියෙන videos උත් බලන්න කියලා මම ඔයාලට ආරාධනා කරනවා. මේ වගේ බෑග් එකක් මහාන විදියත් කියලා දෙන්න කියලා මගෙන් ඉල්ලීමක් කරලා තිබුණා. මම ඉදිරියේදී video එකකින් ඔයාලට මේ වගේ බෑග් එකක් මහගන්න විදියත් කියලා දෙන්නම්. දැන් මම මේ stencil එක මත හොඳින්ම තීන්ත ආලේප කරගෙන තියෙන්නේ. ඊළඟට මම මේක පැයක් පමණ මේ විදිහටම වේලෙන්න තියනවා. ඊට පස්සේ මේ masking tape එක ප්‍රවේශමෙන් ගලවලා ඉවත් කරගන්න ඕනේ. මේ tape ගලවලා ඉවත් කරන වෙලාවට stencil එක සෙල්ලවෙන්නේ නැති වෙන්න tape ගලව ගන්න උත්සාහ ගන්න ඕනේ. මොකද තාම හොඳින්ම තීන්ත වේලිලා නැති නිසා stencil එක සෙලවුනොත් තීන්ත මෝස්තරෙන් පිටත ගෑවෙන්න පුළුවන් නිසා මේ විදියට masking tape සම්පූර්ණයෙන් ගලවලා ඉවත් කරාට පස්සේ අපිට පුළුවන් ප්‍රවේශමෙන් stencil එක ඉවත් කරන්න. stencil එක ඉවත් කරාට පස්සේ මේ තියෙන ආකාරයටම දවස් දෙකක් විතර මේක වේලෙන්න තියාගන්න ඕනේ. දින දෙකක් විතර වේලුණාට පස්සේ ඔයාලට පුළුවන් මේ මෝස්තරයේ කන පිට පැත්තෙන් හොඳින් අයන් කරලා ඔයාලා කැමති දෙයකට මේක යොදා ගන්න පුළුවන්. අලුතෙන්ම පින්තාරු කලාවට පිවිසෙන කෙනෙකුටත් මේ වගේ මෝස්තර ලේසියෙන්ම කරගන්න පුළුවන්. ඒ වගේම ලොකු වියදමක් දරන්නත් අවශ්‍ය නැති නිසා ඔයාලට පුළුවන් බය නැතුව මේ වගේ ස්ටෙන්සිල් මෝස්තරයක් නිර්මාණය කරලා බලන්න. ඉතින් මම මේ කරගත්ත මෝස්තරේ ඊළඟට මම මේ පෙන්නන බෑග් එකේ පොකට් එකක් විදියට තමයි අල්ලගත්තේ. ඉතින් මේ බෑග් එක මේ බ්ලවුස් එකටත් මැච් වෙන විදියටයි මම නිර්මාණය කළේ. මම මේ බ්ලවුස් එක මහාගත්තේ අමු රෙදි වලින් නෙමෙයි, ලිනන් රෙදි වලින්. ඔයාලට පුළුවන් ලිනන් රෙදි වලිනුත් මේ වගේ ලස්සන නිර්මාණ කරගන්න. ඉතින් මම එකම ස්ටෙන්සිල් මෝස්තරේ තමයි මේ බ්ලවුස් එකටයි බෑග් එකටයි දෙකටම යොදාගත්තේ. නැවතත් මේ වගේම වීඩියෝ එකකින් හමු වෙමු.